ඔන්න මං කියලා දෙන්න යන්නේ නවය ගුණන වංගුව මතක තියාගන්න පුළුවන් කෙටි විදිහක් අපි ඇඟිලි 10 භාවිතා කරලා අපි බලමු කොහොමද කියලා. අපි මෙහිදී ඇඟිලි නමලා තමයි අපි ගණනය කිරීම කරන්නේ. අපි එක් වරක් නවය බැලුවාම එක් වරක් නවය නම් අපි මේ පළවෙනි ඇඟිල්ල නවනවා. එතකොට මේ පැත්තේ අපිට දකුණු පැත්තට වෙන්න ඇඟිලි නවයක් තියෙන හින්දා අපි එතකොට එක් වරක් නවය නවයයි. පස්සේ අපිට දෙවරක් නවය බලන්න ඕන නම් මේ දෙවෙනි ඇඟිල්ල නවන්න ඕන. දෙවෙනි ඇඟිල්ල නවන පස්සේ අපිට වම් පැත්තේ තියෙන ඇඟිලි අපි 10 20 කියලා තමයි ඉතුරු වෙන ඇඟිලි ගණන් කරන්නේ. දකුණු පැත්තට ඉතුරු වෙන ඇඟිලි 1 2 කියලා තමයි අපි ගණන් කරන්න ඕනේ. එතකොට දෙවරක් නවය 18යි. එතකොට අපිට තුන් වරක් නවය බලනවා නම් තුන්වෙනි ඇඟිල්ල නවනවා. එතකොට වම් පැත්තේ ඇඟිලි දෙකක් තියෙනවා. ඒ කියන්නේ 20යි. මේ පැත්තේ ඇඟිලි 7යි 27යි. එතකොට අපි හතර වරක් නවය බලනවා නම් අපි හතරවෙනි ඇඟිල්ල නවනවා. හතරවෙනි ඇඟිල්ල නවුවාම වම් පැත්තේ ඇඟිලි තුනක් තියෙනවා. දකුණු පැත්තට වෙන්නේ ඇඟිලි තියෙනවා 6ක්. එතකොට 36යි. ඊළඟට අපිට පස් වරක් නවය බලන්න ඕන නම් මේ පස්වෙනි ඇඟිල්ල තමයි අපි නවන්න ඕන. පස්වෙනි ඇඟිල්ල නවුවම අපිට වම් පැත්තට වෙන්නේ ඇඟිලි තුල තියෙන හතරක්. එතකොට 40යි මේ පැත්තෙන් 5යි 45යි. එතකොට හය වරක් නවය නම් හයවෙනි ඇඟිල්ල නැමුවා. මේ පැත්තේ පහක් තියෙනවා. 50යි මේ පැත්තේ හතරයි 54යි. හත් වරක් නවය නම් හත්වෙනි ඇඟිල්ල නවනවා. මේ පැත්තේ හයක් තියෙනවා. ඒ කියන්නේ 60යි. මේ පැත්තේ තුනයි 63යි. අට වරක් නවය නම් අටවෙනි ඇඟිල්ල නවනවා 72යි. නව වරක් නවය නම් නවවෙනි ඇඟිල්ල නවනවා. පැත්තේ අටයි 81යි. දහ වරක් නවය නම් දහවෙනි ඇඟිල්ල නවනවා. මේ පැත්තේ නවයක් ඉතුරු ඒ කියන්නේ 90යි. දකුණු පැත්තේ නෑනේ. එතකොට 90යි. මං හිතනවා මේ ක්‍රමේ ලේසි වෙන්න ඇති කියලා.